ආයුබෝවන් දුවේ පුතේ. ඉතින් ඔබේ ඉල්ලීම පරිදි අද මම මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ විචාරයක් ලියන්න ආරම්භ කරනකොට කොහොමද විචාරය ලියන්න පටන් ගන්න කියන එක ගැන. එහෙමත් නැත්නම් විචාරය ලියනකොට යොදා ගන්න පුළුවන් ප්‍රවේශ වාක්‍ය, ප්‍රවේශ ඡේද මොනවද කියන එක ගැන. අපි පුතේ මොකක් හරි දෙයකට ආස කරනවා නම් ඒ දේ කොහොම හරි ලබා ගන්න උත්සාහ කරනවා. ඉතින් සිංහල සාහිත්‍යය කියලා කියන්නේ විභාගය විතරක්ම නෙවෙයි. ජීවිතයත් කියලා දෙන එක්තරා ජීවන තක්සලාවයක්. ආසාවෙන් ඉගෙන ගන්න ආදරණීය ඔබට ඔබේ උත්තරපත්‍ර පරීක්ෂකවරයාගේ අවධානය, ආකර්ෂණය පිළිතුරට ලබා ගන්න. අද මං කියලා දෙන පුරාතන ගද්‍ය සංග්‍රහයේ එන සද්ධර්ම රත්නාවලිය හා පූජාවලියේ විචාර ප්‍රශ්නවලට එන යොදන්න පුළුවන් ප්‍රවේශ වැකි ආරම්භක ඡේද ඔබට වැදගත් වෙයි කියලා මං හිතනවා. මං එකින් එක කියන්නම්. ඉතින් අවශ්‍ය දෙයක් තියෙනවා නම් පුතේ වෙනම සටහන් කරගන්න. පළවෙනි එක, සාහිත්‍ය නැමැති අහස් තලය සිසාරා පෑයූ පුන්සඳ මඩලවන් සද්ධර්ම රත්නාවලිය සුවාසූ දෙනෙකුගේ ධර්මය නැමැති පිපාසය සංසිඳුවාලන පුෂ්ප මකරන්දයක් ලෙසට අගය කළ හැකිය. දෙවැනි එක, බුලත් කසටින් කටින්ගෙන දොඩමින් සිනාසෙමින් දිවි ගෙවන ගැමියන් අතරට බැස ඔවුන් හා එක්ව දොඩමින් සිනාසෙමින් දිවි පෙවත හිසින්ගත් බරක් මෙන් නොව හිත සනසන්නාක් මෙන් සලකමින් ජීවත් වූ ප්‍රියවාදියෙක් ලෙසට හඳුනාගත හැකි ධර්මසේන හිමිපාණන් විසින් රචිත සද්ධර්ම රත්නාවලිය උත්තුංග නිර්මාණයකි. 3. සාහිත්‍ය වනාහි සතතයෙන්ම රසවත් බව පතන සහෘදයාගේ මනසට රසය වින්දනය කරවන නිර්මාණාංගවලින් සැදුම් ලත් රන්හුයකි. පුරාතන ගද්‍ය සාහිත්‍යය දෙසට දීර්ඝ වන්දනාවක යෙදුණු කල වින්දනාත්මක සරයින් යුක්ත වූ සඳහම් නැමැති මැණික් අමුණන ලද මාලයවන් සද්ධර්ම රත්නාවලිය ගෙලෙහි පැළඳ එහි අසිරිය රසය සිතින් සම්භාහනය කර නෙතින් දකින විට හඳුනාගත හැක්කේ සහෘදයාගේ ඥාන මණ්ඩලය ධර්මයෙන් දේශජ කවිත්වයෙන් සතපවන සංයත කරන මහඟු බණකථා සංග්‍රහයක් බවයි. 4. කවිත්වයෙන් යුක්තව ධර්මය සහෘදයාගේ සිත් කැබට සිත්තම් කරමින් ජන සමාජයට පිවිස ඔවුන් හා එක්ව ජීවත් වෙමින් ආමන්ත්‍රණය කරමින් සහෘදයාගේ මනෝභාවයන් පුබුදු කරන අගනා නිර්මාණයකි සද්ධර්ම රත්නාවලිය. හරි පුතේ, දැන් අපි කතා කරන්නේ පූජාවලියට අදාළ ආරම්භක ඡේද මොනවද කියන එක ගැන. පළවෙනි එක, ලාංකීය බණ කතා කලාවෙහි සුවිශේෂී ධර්ම ග්‍රන්ථයක් ලෙසට හඳුන්වා දිය හැකි පූජාවලිය බුදුරජාණන් වහන්සේගේ අරහන් නම් බුදුගුණය පාදක කරගෙන උන්වහන්සේ පූජාවන් ලැබීමට සුදුසු වන බව දැක්වෙන කතාවලින් ගොතන ලද මාලය යන අන්වර්ථ නාමෙන් හඳුන්වා දෙන බව මෙහිදී අවබෝධ කරගත හැකිය. 2. යම්කිසි සාහිත්‍යයක අරමුණ වනාහි ලෞකික කලා රස වින්දනයක් ලබා දීම තුළින් ලෝකෝත්තර ජීවිතයේද අර්ථවත් කරගන්නා ධර්ම උපදේශයක් ලබා දීමයි. එකී ආකාරයට ධර්ම උපදේශ තුළින් මානව සමාජ සංහිඳිය සංවිධිත කිරීමෙහිලා මඟ පෙන්වන සාහිත්‍ය කෘතියක් ලෙස මයුරපාද පරිවේනාධිපති බුද්ධපුත්‍ර හිමියන් විසින් රචිත පූජාවලිය සඳහන් කළ හැකිය. 3. උගතුන්ට වඩා නූගතුන් පිනවන, නුවණැතියන්ට වඩා නුවණ මද වූවන් සතුටු කරවන පඬිවරුන්ගේ තියුණු කල්පනා ශක්තිය පාතුනුවට වඩා අව්‍යක්ත ජනයාගේ අවිචාර භක්තිය වඩන සිත් අලවන කතා පුවත් වලින් ගහන වූ
කෘතියක් වේ නම් එය වූ කලී පූජාවලියයි. 4. ධර්ම කතිකත්වය තුළ ගැබ් වූ සිත් ගන්න කතා කීමේ කලාවකට උරුමකම් කියන ලද පූජාවලිය සහෘදයාගේ ඥාන මණ්ඩලය උද්දීප්ත කරන තක්සලාවයකි. ඉතින් මං හිතනවා අද වීඩියෝ එක ඔයාලට වැදගත් වෙන්න ඇති කියලා. ඉතින් මේවා එක එක විචාර ප්‍රශ්නවලට ගැලපෙන විදිහට ඔබට අවශ්‍ය පරිදි වෙනස් කරලා භාවිත කරන්න. අධ්‍යාපනය සම්බන්ධ මොනවා හරි ගැටලුවක් තියෙනවා නම් කමෙන්ට් එකක් දාන්න. වීඩියෝ එක හොඳයි කියලා හිතෙනවා නම් යාළුවන්ටත් බලන්න ෂෙයා කරන්න. ස්තුතියි මාත් එක්ක රැඳී සිටින ඔබට.